Kingsway Language Center presents Spoken English. What's the matter? I've got a pain in my stomach. Since when have you had this pain? It started about 3 days ago. It was slight at first. Do you have it always or does it come on occasionally? Now I have it always. Okay, I'll give you a prescription. Go and get the medicine from the pharmacy. Hello, I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Today I am going to teach you another conversation. අද මම ඔබට තවත් සංවාදයක් උගන්වන්නයි යන්නේ. Spoken English 2. Spoken English වල දෙවෙනි පාඩම. මේ පාඩමෙන් මම ඔබට උගන්වන්න යන්නේ අසනීපයක් වෙලා වෛද්‍යවරයෙක් ගාවට ගිය patient කෙනෙක් රෝගියෙක් වෛද්‍යවරයා සමග කතා කරන ඊටාම කෙටි සංවාදයක්. ඉතින් මේ තුලිනුත් ඔබට පුළුවන් තවත් ඉංග්‍රීසි ටිකක් ඉගෙන ගන්න. හොඳයි. මම මේ පාඩම විස්තර කරන්න ඉස්සෙල්ලා මුලින්ම මේ සංවාදයට සවන් දෙන්නකෝ. What's the matter? I've got a pain in my stomach. Since when have you had this pain? It started about 3 days ago. It was slight at first. Do you have it always or does it come on occasionally? Now I have it always. Okay, I'll give you a prescription. Go and get the medicine from the pharmacy. අද අපි කතා කරන්න යන්නේ බඩේ අමාරුවක් පිළිබඳව වෛද්‍යවරයෙකුට කියන ආකාරය පිළිබඳව. හොඳයි. එතකොට වෛද්‍යවරයෙක් ගාවට ගියාම මුලින්ම අහන ප්‍රශ්නයක් තමයි වෛද්‍යවරයා මොකද ඔයාට තියෙන අමාරුව? මොකද්ද ප්‍රශ්නේ? මොකද්ද අමාරුව කියලා. ඒතර ඒක අහන එක ක්‍රමයක් තමයි අද උගන්වන්නේ. What's the matter? What's the matter කියන්නේ මොකද්ද අමාරුව? මොකද්ද ප්‍රශ්නේ? එතකොට ඔන්න දැන් ඔබට සිද්ධ වෙනවා කියන්න ඔබට තියෙන අසනීප තත්වය. ඒක කියද්දී අපි මෙන්න මේ වාක්‍ය රටාවයි භාවිත කරන්නේ. I've got කියලා කියන්නේ I have කියන දෙක එකට කෙටි කරලා. I have got කියන එක අපි කෙටි කරනවා කතා කරද්දී I've got කියලා. මට අමාරුවක් තියෙනවා. I've got a pain. A pain කියන්නේ කැක්කුමක් වේදනාවක්. I've got a pain ඊළඟට ඇඟේ කොතනද ඒක තියෙන්නේ කියද්දි in කියන නිපාත පදයට එක්කලා in my stomach. එතකොට බලන්න මේ කොටස් ටික I've got කියන්නේ මට තියෙනවා a pain අමාරුවක් in my stomach මගේ බඩේ. එතකොට මගේ බඩේ කැක්කුමක් තියෙනවා. කැක්කුම අමාරුව වේදනාවට කියනවා pain කියලා. PAIN. එහෙනම් ඔන්න රෝගියා කියන්නේ මොකද්ද? I've got a pain in my stomach. ඉතින් ඔබට මෙතන තව ගොඩක් හදාගන්න පුළුවන්. I've got a pain in my knee. මගේ දණහිස්සේ කැක්කුමක් තියෙනවා. I've got a pain in my back. මගේ කොන්දේ කැක්කුමක් තියෙනවා. ඔය වගේ විවිධ ශරීරයේ කොටස් යොදලා වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. අපි ශරීරයේ කොටස් ගැනත් මේවා ගැන පසුව ඉගෙන ගනිමු. දැන් අද කෙටි සංවාදය ගැන බලමු. එහෙනම් I've got a pain in my stomach කියන්නේ මගේ බඩේ කැක්කුමක් තියෙනවා. එතකොට වෛද්‍යවරයා මෙහෙම අහනවා බලන්න. Since when? කවද ඉඳලාද? Since when කියන්නේ කවද ඉඳලාද? Since when have you had this pain? ඔයාට මේ අමාරුව තියෙන්නේ කවද ඉඳලාද? Since when have you had this pain? ඔයාට මේ අමාරුව තියෙන්නේ කවද ඉඳලාද? ඔන්න එතකොට බලන්න patient කියන්නේ රෝගියා කියන්නේ මොකද්ද? It started about 3 days ago. It started about 3 days ago. ඒක පටන් ගත්තේ දවස් 3කට විතර කලින්. It started about 3 days ago. ඒක පටන් ගත්තේ නම් දවස් 3කට විතර කලින්. It was slight. ඒක යන්තම් තිබුණේ at first. මුලින්ම නම් යන්තම් තිබුණේ. It started about 3 days ago. It started කියන්නේ ඒක පටන් ගත්තේ about 3 days ago. දවස් 3කට විතර කලින්. It was slight at first. ඒ පටන් ගද්දි නම් මුලදිම නම් ඒක නිකන් යන්තම් තිබුණේ. එතකොට බලන්න දැන් ડોක්ටර් මොකක්ද අහන්නේ ඊළඟට. Do you have it always? ඔයාට ඒක නිතරම තියෙනවද? Do you have it always or does it come on occasionally? Do you have it always or does it come on occasionally? ඔයාට මේක දිගටම තියෙනවද නිතරම තියෙනවද එහෙම නැත්නම් වරින් වරද හැදෙන්නේ? Do you have it always? ඔයාට මේක නිතරම හැදෙනවද? තියෙනවද? එහෙම නැත්නම් or does it come on occasionally?
ඒක වරින් වරද ඇති වෙන්නේ. එතකොට රෝගියා මෙහෙම කියනවා. Now I have it always. දැන් නම් නිතරම වගේ තියෙනවා. Now I have it always. හොඳයි. එහෙනම් ඔන්න ඊළඟට මෙයා ડોක්ටර් මොකද්ද කියන්නේ බලන්න. Okay. I'll give you a prescription. මම ඔබට බෙහෙත් සීට්ටුවක් දෙන්නම්. මම ඔබට බෙහෙත් වට්ටෝරුවක් දෙන්නම්. prescription එක කියන්නේ වෛද්‍යවරයා බෙහෙත් නියම කරලා ලියලා දෙන විස්තරයට. I'll give you a prescription. මම ඔබට prescription එකක් දෙන්නම්. Go and get the medicine from the pharmacy. Go and get the medicine from the pharmacy. ඔයා ගිහිල්ලා pharmacy එකෙන් බෙහෙත් ටික අරගන්න. Go and get the medicine from the pharmacy. ඔයා ගිහිල්ලා pharmacy එකෙන් බෙහෙත් ටික අරගන්න. ඔන්න එහෙමනම් සංවාදය. දැන් අපි නැවත වතාවක් මේ සංවාදයට සවන් දෙමු. What's the matter? I've got a pain in my stomach. Since when have you had this pain? It started about 3 days ago. It was slight at first. Do you have it always or does it come on occasionally? Now I have it always. Okay, I'll give you a prescription. Go and get the medicine from the pharmacy. හොඳයි එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා යලිත් වතාවක් තවත් සංවාදයකින් ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන. Goodbye and good luck.